When there's no more hope is left in me, I can see what comes my way, and I'm always lost. There's no සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL නිල්මානි YouTube channel එකත් එක්ක. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ වීඩියෝ බලලා like කරලා share කරලා bell icon එක all click කරලා මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. හරි, ඉතින් වෙනද වගේ මම අදත් ඔයාලට වැදගත් මාතෘකාවක් ගැන කියලා දෙන්න හදන්නේ. ඒ තමයි ඔයාලා හැමෝම පාවිච්චි කරනවා Gmail account එකක්. එහෙමත් නැත්නම් Gmail app එකක්. ඉතින් මේ app එක පාවිච්චි කරනකොට ඔයාලගේ සමහරක් අයගේ videos, photos හැමදේම සමහරක් අය කියනවා නැති වෙලා කියලා. සමහරක් අයගේ ඒවා ඉන්ටර්නෙට් එකට නිකම් අප්ලෝඩ් වෙලා කියලා. ඉතින් එහෙම අප්ලෝඩ් වෙන්නේ ඔයාලගේ account එක කවුරු හරි හැක් කරලා. එහෙමත් නැත්නම් ඔයාලට එක එක messages එනවා මේ game එක play කරොත් ඔයාලට මේ වගේ මුදලක් හම්බ වෙනවා කියලා එහෙම එක එක message එනවා. මේ message වලට ගියාට පස්සේ ඔයාලගේ FB account එකේ හරි Gmail එකේ හරි password ඒ හැමදේම තුන්වෙනි පාර්ශවයකට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ ෆෝන් වල තියෙන detail හැමදේම ගන්නවා. ඉතින් ඔයාලගේ මේ Gmail account වල තියෙන password කවුරු හරි දැනගත්තා නම් වෙනත් කවුරු හරි බලනවා නම් වෙනත් කවුරු හරි ඔයාලගේ photos detail අරගෙන තියෙනවා නම් කොහොමද කියලා අපිට බලා ගන්න පුළුවන්. එහෙම කවුරු හරි අරන් තියෙනවා නම්. හරි, ඉතින් ඒකට පොඩි ක්‍රමයක් තියෙනවා. ඔයාලා හැමෝම පාවිච්චි කරනවා මොනවා හරි ඉන්ටර්නෙට් යන app එකක්. ඉතින් මම ඔයාලට මේ Chrome කියන app එක හරහා කොහොමද ඔයාලගේ Gmail account එක වෙන කවුරු හරි අරගෙනද නැද්ද කියලා බලා ගන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙන්න හදන්නේ. මුලින්ම ඔයාලා මේ Chrome කියන app එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඊට පස්සේ මෙතන search කියන බාර් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මම මේ කියන එක ටයිප් කරන්න. මම මේ ටයිප් කරන විදිහට ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ ටයිප් කරන්න. ටයිප් කරලා ඉවරලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. එමාවට පස්සේ මේ උඩම තියෙනවා have I been pwned කියලා. ඒක උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරලා පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාලට පේනවා මෙතන සුදු පාට කොටුවක් තියෙනවා. ඒ සුදු පාට කොටුව උඩ ටච් කරන්න. එතකොට ඔයාලට ටයිප් කරන්න මෙන්න මේ වගේ යටින් අකුරු එනවා. දැන් ඔයාලගේ email address එක මෙතන ටයිප් කරන්න. ටයිප් කරලා මෙතන සුදු පාට කොටුවට අයිනෙන් තියෙනවා සර්ච් කරන්න. අන්න ඒක උඩ ටච් කරන්න. හරි. දැන් ඔයාලට මෙන්න මේ වගේ දෙයක් පේනවා. මේ මෙතනින් කොළ පාට කොටුව ඇතුලේ මේ good news කියලා තියෙනවා. ඒ කියන්නේ මගේ email account එක නැත්නම් Gmail account එක හැක් වෙලා නැහැ කියලා තමයි ඒකෙන් කියන්නේ. සමහර අයගේ බැරි වෙලාවත්
මේ කොළ පාට කොටුව රතු පාට වගේ වෙලා තිබ්බොත් ඒ කියන්නේ එයාලගේ Gmail account එක හැක් වෙලා කියලා කියන්නේ. ඉතින් එහෙම හැක් වෙලා තියෙනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ එකම එක දෙයයි. ඔයාලගේ Gmail account එකේ password එක අනිවාර්යයෙන්ම change කරන්න. එහෙම වුණොත් ඔයාලට Gmail account එක හැක් වෙන එකෙන් වළක්ව ගන්න පුළුවන්. හරි ඉතින් මම අද කියලා දුන්න දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා හිතෙනවා. මොන හරි අඩුපාඩුවක් ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.